මොරටුව සාන්ත සෙබස්තියන් විදුහලේ ඉගෙනුම ලබන ඩෙවින් ප්‍රනාන්දු සිසුවා විසින් මෙම නව නිර්මාණය සිදු කර තිබෙනවා. අති රැගෙන යා හැකි උෂ්ණත්වයේ මැනීමේ උපකරණයක් සහ දුරකථනයක් ඇතුළු සංනිවේදන උපකරණ එක්කර මෙය නිර්මාණය කර තිබෙන්නේ ඩ්‍රෝන කැමරාවක් සම්බන්ධ කරගනිමින්. පැතිරියන COVID-19 වසංගතයට තාක්ෂණික වශයෙන් පිළියමක් යොදන්න සෞඛ්‍ය පරීක්ෂකවරයෙකුගේත් පොලිස් පරීක්ෂකවරයෙකුගේත් එමෙන්ම උසසල් වෛද්‍යවරයෙකුගේත් රාජකාරී කටයුතු තුනම මෙම ඩ්‍රෝන යානයෙන් අපිට තනියම සිදු කළ හැකි. රටේ ඇඳිරි නීතිය පවතින වේලාවක පොලිස් පරීක්ෂකවරයෙකුට ජනතාවට අවශ්‍ය වුණගේ උපදෙස් අවවාද මෙම ඩ්‍රෝන යානාවෙන් මීටර 800ක් හා කිලෝමීටර ඇතුළත පරාසයක් තුළ අපට ලබා දිය හැකි. මේ ඩිවයිස් එකෙන් තමයි ශරීර උෂ්ණත්වය වගේම සංනිවේදනය කිරීමත් එමෙන්ම එම දත්ත තාමත් පහසුවෙන් රෙකෝඩ් කරගෙන අපවිත දත්ත ලබා දීමටත් මේ පෝටබල් ඩිවයිස් එක සමත් වෙනවා. මේ රෝගියා හා කතා කිරීමට අපි මේ ඩ්‍රෝනෙන් හැකියාව තියෙනවා. එමෙන්ම ඔවුන්ට අවශ්‍ය බෙහෙත් හේත් ආදී ඔවුන්ට අවශ්‍ය වෛද්‍ය උපදෙස් කතා කරලා අපිට ඔවුන්ට ලබා දෙන්න පුළුවන්. සමූහයක් රස්ව සිටින ස්ථානයකදී දුරස්ථ භාවය ආරක්ෂා කරගනිමින් මෙම නව නිර්මාණයේ ඔස්සේ පරීක්ෂාවන් ක්‍රියාත්මක කරන ආකාරයද ඔහු මෙහිදී පෙන්වා දුන්නා. මහත්මයා කරුණාකර ඔබගේ මුඛාවරණය පැලඳ ගන්න. අපගේ සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න. आपके सौख्य उपदेश फिलीपैदा बड़े स्तूति हरे सर मास्क।